මට ඔයා කන්ටැක්ට් නම්බර් එක දෙන්න. බෑ අනේ. මේ දවස්වල මට කෙල්ලොන්ගෙන් මාර ප්‍රශ්න. කන්ටැක්ට් නම්බර් එක නම් දෙන්න බෑ. කරපු උදව්වට thank you. අනේ ප්ලීස් මට ඔයා කන්ටැක්ට් නම්බර් එක දෙන්න. බෑ බෑ අනේ මේවා අන්තිමට හෙන ප්‍රශ්න වෙන වැඩ. මං යනවා. Thank you. ඒයි ඔහොම ඉන්න. කන්ටැක්ට් නම්බර් එක දෙන්න. අයියෝ බෑ අප්පා. ඔය වගේ අහම්බෙන් හම්බෙන කෙල්ලෝ හින්දා තමයි මට තනිකරම පත්තු වෙන ගිනි බෝල ඔක්කොම පත්තු වෙලා තියෙන්නේ. මට නම් බෑ. ප්ලීස් කන්ටැක්ට් නම්බර් එක දෙන්න. අනේ මොකද්ද අනේ කියන්නේ? ඔයා මට දැන් ලොකු උදව්වක් කරා. ඒකට ගොඩක් පිං. දැන් යන්නකෝ. හරි. මං ඔයාට උදව්වක් කරානේ. ඒ උදව්ව ගැන හිතලවත් කන්ටැක්ට් නම්බර් එක දෙන්න. අපි කලබල නැතුව කතා කරමු. යකෝ මොන මගුලක්ද මේ පස්සෙන් එන්නේ? අනිත් එක මේ උදව්වක් කරලා උදව්වක් ඉල්ලන්න එපා ආයේ. ඒක හරි කැතයි. අනිත් එක ඔයා පස්සෙන් එන්නේ මොනවටද කියලා මං හොඳටම දන්නවා. අනිත් එක මට ගෑනු නම් එපා. ගෑනු හින්දා මේ විදිහට දුක හොඳටම ඇති. ආ එක අඩියක් හරි මගේ පස්සෙන් ආවොත් කලපල්ලා.